Ebato, technology, travel and retail. මගේ නම කවිඳු. මේ ඉන්නේ මගේ වයිෆ් විදේශා. ඉතින් අපේ පළවෙනි ව්ලොග් එක විදිහට අපි යන්නේ තායිලන්ඩ් ටුවර් එකක්. ඉතින් එන්න අපිත් එක්ක යන්න තායිලන්ඩ්. අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එබොටෝ ට්‍රැවල් එක්ක රට යන ඔයාට එයාපෝට් එකේදී බය වෙන්න කිසිම දෙයක් නෑ. ඇයි දන්නවද? ගමන පටන් ගන්න කලින් අපි ඔයාට දෙනවා එබොටෝ ඩොකට් එක. ඒකේ වීසා, ටිකට්, ඔයාගේ පාස්පෝට් එක, හොටෙල් කන්ෆර්මේෂන් මේ හැම දෙයක්ම පිළිවෙලකට තියෙනවා. ඔයාට තියෙන්නේ මේක පරිස්සමට අතේ තියාගන්න එක විතරයි. ඒ වගේම එයාපෝට් එකේ ඩිපාචර් ගේට් එක ළඟ අපේ ටුවර් ලීඩර් ඔයා එනකම් බලන් ඉන්නවා. එතන ඉඳන් බෑග් බාර දෙන තැනටයි ඉමිග්‍රේෂන් එකටයි ඔයා තනියම යන්න ඕනේ නෑ. ෆෝම් පුරව ගන්න, පාරවල් හොයන්න මහන්සි වෙන්න ඕනෙත් නෑ. හැම දෙයක්ම අපේ ටීම් එකේ කෙනෙක් ඔයා ළඟ ඉඳගෙන කියලා දෙනවා. කෙටියෙන්ම කිව්වොත් මෙහෙන් ගිහින් ටුවර් එක ඉවර වෙලා ආයෙත් ලංකාවට එනකන් ඔයාගේ සම්පූර්ණ වගකීම එබොටෝ ට්‍රැවල්ස් අපි බාර ගන්නවා. ඉතින් බය නැතුව අපිත් එක්ක යමු. අපි දැන් මේ ඉන්නේ DMK airport එකේ. අපේ ෆ්ලයිට් එක එන්නේ මේකට. එතකොට අපිට SIM එකක් අරගෙන මෙතන ඉඳන් අපේ ටුවර් එක පටන් ගන්න තමයි තියෙන්නේ. දැන් මේ යන්නේ SIM එක ගන්න. ඉතින් අපේ channel එක subscribe කරලා ඊළඟ වීඩියෝ බලන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. අපේ ටුවර් එකේ ඉස්සරහා විස්තර ඔක්කොම අපි ඊළඟ වීඩියෝස් වලින් අරගෙන එනවා.